Hi guys, welcome to my YouTube channel. මම තරුෂි. මේක තමයි මගේ channel එකේ first vlog එක. ඉතින් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. මුලින්ම ඔයාලට කියන්න ඕනේ අපි ඉන්නේ ඉතාලියේ සර්දේනියාවේ. සර්දේනියා කියන්නේ ලස්සන දූපතක්. ඉතින් මං හිතුවා ඔයගලන්ව සර්දේනියාවේ ඉඳලා නාපෝලි වලට ෆේරි රයිඩ් එකක් එක්කන් යන්න. ඉතින් මේ ඔයගලන්ට පේන්නේ ෆේරි එක ඇතුළට ආවහම සර්දේනියාව පේන විදිය. සාමාන්‍යයෙන් ෆෙරි බෝට් එකක් ඇතුළට ආවහම අපිට බලන්න ගොඩක් ලස්සන තැන් තියෙනවා. හැබැයි දැන් කොවිඩ් නිසා හැම තැනක්ම වහලා තියෙන්නේ.
ඉතින් දැන් අපි ඉන්නේ නාපෝලියේ. නාපෝලි ගිහින් අපි කරපු දේවල්, ගියපු තැන් හැම දෙයක්ම part 2 වීඩියෝ එකකින් ඕගලන්ට අරන් එනකන් අපිව subscribe කරන්න, like කරන්න, share කරන්න, Instagram follow කරන්න.